තමන්ගේ මිනිහා මැරිච්චාම තමන්ගේ ගෑණි මැරිච්චාම කුලප්පුව හැදිලා පාංශකූලෙකට යන්නේ පුතා චිත්‍රපටි හෝල් එකකට යනවා වාගේ. මං මහණ වෙච්ච ළඟදී ඇත්තටම ප්‍රීතියෙන් යන්නේ පාංශකූලයක් කිව්වහම වෙන දෙයක් නෙමෙයි, ගෑනුන්ගේ තියෙන සෝබන බලන්න මං. ගෑනු පාංශකූලේ දවසට පුතා වෙනම ලෑස්ති වෙනවා. ලෑස්ති වෙලා සුදු පිරුවට ඇඳලා කාමරවල ඉන්නේ. අත දිග ඇරලා දවල්ට කාලා 2:15 වෙනකන් කාමරවල ෂූටින් එකට යන්න වාගේ ලෑස්ති වෙලා කාමරවලට වෙලා ඉන්නවා. හාමුදුරුවරු වඩම්මනවා. හාමුදුරුවරු වඩම්මලා ඉවර වෙලා ඉස්සරහා වඩා හිඳුවලා දැන් මිනි පෙට්ටිය එළියට ගන්නවා කියනකොට අපේ පැත්තේ රතිඤ්ඤ දානවනේ. රතිඤ්ඤ කීපයක් රතිඤ්ඤ දානකොට පුතා ගේ ඇතුලේ ඇහෙනවා සටපට සටපට ගාලා එක එක සද්ද. අර කාමර වල හිටපු ගෑනු ලෑස්ති වෙලා හිටපු උන් එළියට පැනලා මල් වඩම් පෙරලගෙන අර තිබිච්ච පොල් තෙල් පහන් පෙරලගෙන ඔක්කොම කුඩසේසත් පෙරලාගෙන ඇවිල්ලා අර මැරිච්ච එකාව දැන් ගන්න දෙන්න. මැරිච්ච එකාව ගන්න දෙන්න, ඒකව ගෙනියන්න එපාලු. ජීවත් වෙලා ඉන්න කාලෙදි හිටපු විදිය පුතා අපිනේ දන්නේ. ඈ මේ මැරිච්ච මල කුණට කුණු ගොඩට මේ කිලා නටන නැටිල්ල දැක්කාම අමූලික මායාකාරී ලෝකයක පව් කන්දක් රැස් කරගන්නවා මෙවුන්දලා බොරුවට රඟපාලා. බොරුවට රඟපාලා. ඇත්තටම ඇති සැටියෙන් දුකද මේ? එතකොට පිරිමි දුක ඇත්තෙම නැද්ද? පිරිමි අඬන්නේ නෑ, උන් ගල් ගෙඩි වාගේ. ගල් ගෙඩි වාගේ අර සිද්ධාන්තයට මූණ දෙමින් එදිනෙදා වැඩ කටයුතු ටික කරමින් අවශ්‍ය දේවල් කරමින් ස්වාමින් වහන්සේලාට උවටැන් කරමින් අප උපස්ථාන කරමින් අර මියගිය පුද්ගලයාට පින් දෙන්න අවශ්‍ය වටපිටාව හදනවා. මෙවුන්දලා වෙනම සිනමාවක්. මෙවුන්දලා වෙනම සිනමාවක්. හාමුදුරුවරු වැඩ ඉන්න ඉස්සරහා මේගොල්ලන්ව ගෙනහිල්ලා බුදි කොරවනවා. සිහි නෑලු. මං දැකලා තියෙනවා වැටෙන්නේ සිහි නැති වෙලා දකුණු අත බිම තියලා පුතා. ඔව්. සිහි නැත්තම් දකුණ වම තේරෙනවද පුතා? හයිය තියෙන අත බලලා බිමින් තියලා පෙරලෙනවා. ඊට පස්සේ කීප දෙනෙක් උස්සාගෙන ඇවිල්ලා හාමුදුරුවරු ඉස්සරහා දපා තියෙනවා. ඈ විලිබිය තියෙන ගෑණියක් නම් තුනුරුවන්ට ගරු නම් මහ සඟරුවන ගෙදරට වැඩලා ඉන්න වෙලාවේ ශික්ෂාකාමීව පිරිමින්ටත් වඩා ශික්ෂාකාමීව එන්න එපැයි ලැජ්ජා බය ඇතුව. එහෙම නැති මායාකාරී ලෝකේ කාව රවට්ටන්නද පුතා හදන්නේ? කාවද රවට්ටන්න හදන්නේ? අත්තාහි අත්ත නෝනාතෝ කෝහිනාතෝ පරෝසියා. තමන්ට තමන්ගේ පිහිට මිසක් අනුන්ගේ පිහිටක් නෑ. දෙන්න බෑ එහෙම. මරණ මංචකයේදී මහත්තයා දැන් මැරෙන්න ගියොත් එහෙම නෝනා කොහොමද බේරගන්නේ? බෑනේ. කර්මානුරූපව මැරෙනවා. කාටවත් පුළුවන් ද අල්ලන්න? ඇඬුවට පුළුවන්? බෑ. ඒක ස්වභාවය. අපේම දරු පැටියෙක් මැරෙනවා. මොනවා කරන්නේ? අත්හරින්න වෙනවා. ඒ අත්හැරීම වේදනාවක් නැතුව සමසේ ලෝකයේ දිහා බලලා අවබෝධයෙන් අත්හරින්නට පුළුවන්කම තියෙනවා නම් එදාට තමා පුතා නුවණ පහළ වෙච්ච මිනිහෙක් දකින්න හම්බෙන්නේ. නැත්තම් ඔබ කරන මේ ක්‍රියාව මායාවක් පමණයි. ඒ හින්දා ගතියට හේතු වෙන මේ නුරුස්සන ලෝක සත්‍යයට පිටුපා ලෞකික රාගික කෙලෙස් බර ලෝකයේ අතරමං වී යන ගමනෙන් අත මිදී ඥානාන්විතව ධර්මානුකූලව ගමන් කරන්න. පින්පව් අදහාගෙන කුසල් අකුසල් අවබෝධ කරගෙන අෂ්ටලෝක ධර්මයේ ඉදිරියේ අකම්පිතව දාන ධර්මාදී පින්කම් කරමින් ජීවිතය සැහැල්ලුවෙන් පවත්වාගෙන යන්න වීරිය කරන්න ඔබට අවබෝධය ලැබෙනවා. ඒක තමා පළවෙනි සම්පත්තිය.